සුබ දවසක් කියලා පිළිගන්නවා. අදත් මගේ යාළුවෝ හැමෝම ඔයාලම එකතු වෙලා ඉන්නේ Hiruwa-official YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා එකතු වෙන්න. ඉතින් අද වීඩියෝ එකෙන් අරන් ආවෙත් තියෙන්නේ මම මුලින් play කරා වගේ ලස්සන TikTok වීඩියෝ එකක් කොහොමද ලේසියෙන්ම හදාගන්න කියලා දෙන්න. ඉතින් අපි වැඩි කතා නොකර බලමු මේ වගේ වීඩියෝ එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේ වීඩියෝ එක හදාන යද්දී මොනවාම හරි ගැටලුවක් ආවොත් පහළ description එකේ අපේ Telegram group එකේ link එක තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් අපේ group එකට join වෙලා message එකක් දාන්න. ඉතින් මේ වීඩියෝ එක හදන්න මුලින්ම ඔයාගේ phone එකේ තියෙන්න ඕනේ Capcut කියන application එක. ඉතින් නැති කෙනෙක් ඉන්නවනම් ඔයාලට පුළුවන් මේ application එක Play Store එකෙන් install කරගන්න. ඉතින් ඒ විදිහට ඔයා Capcut application install කරගත්තට පස්සේ ඔයා මුලින්ම කරන්න ඕනේ මෙන්න මේ වීඩියෝ එකේ පහළ තියෙන comment section එකේ මම pin කරලා තියෙනවා comment එකක්. ඉතින් අන්නේ comment එකේ තියෙන link එක උඩ එකපාරක් ඔයා touch කරගන්න ඕනේ. ඉතින් ඒ link එක උඩ touch කරාට පස්සේ ඔයා යන්න ඔය Chrome browser එකට. ඉතින් Chrome browser එකේ open වෙනවා මෙන්න මේ වගේ page එකක්. ඉතින් මෙන්න මෙතන ඔයාලට බලන්න පුළුවන් පල්ලෙහා තියෙනවා use template in Capcut කියලා. ඉතින් මෙන්න මේක උඩ එකපාරක් ඔයා touch කරගන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට ටච් කරාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා use template කියලා නැවතත්. ඉතින් මෙන්න මේ use template කියන එක උඩ එකපාරක් ටච් කරගන්න ඕනේ. ඉතින් ඒ විදිහට ටච් කරාට පස්සේ ඔයා gallery එකට තමයි එන්නේ. ඉතින් දැන් ඔයා කරන්න ඕනේ ඔයාගේ වීඩියෝ එක හදාගන්න අවශ්‍ය ෆොටෝ දෙකකුයි වීඩියෝ එකකුයි ඇඩ් කරගන්න එක. ඉතින් ඔයා මුලින්ම කරන්න ඕනේ ඔයාට අවශ්‍ය ෆොටෝ එකක් ඇඩ් කරගන්න එක. ඉතින් මම මෙන්න මේ විදිහට ෆොටෝ එකක් ඇඩ් කරා. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ ඔයාට අවශ්‍ය වීඩියෝ එක ඇඩ් කරගන්න එක. ඉතින් මේ වීඩියෝ එක ඇඩ් කරද්දී ඔයා අනිවාර්යෙන් වීඩියෝ එක තප්පර 15කට වඩා වැඩි විය යුතුයි. ඉතින් තප්පර 15ක් හරි තප්පර 15කට වඩා වැඩි වුණත් කමක් නැහැ. ඉතින් මොකද මේ ඔයාට බලන්න පුළුවන් පල්ලෙහා තියෙනවා 14.9. කියන්නේ ඔයා හදන මේ වීඩියෝ එකත් තප්පර 15ක වීඩියෝ එකක්. ඒ හින්දා ඔයාට මෙතනට ඇඩ් කරන වීඩියෝ එකත් තප්පර 15ක් වෙන්න ඕනේ. ඉතින් මම මෙන්න මේ විදිහට තප්පර 15ක වීඩියෝ එකක් ඇඩ් කරගත්තා. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ ආපහු ඔයාට කැමති ෆොටෝ එකක් මෙතෙන්ට ඇඩ් කරගන්න එක. ඉතින් ඒ විදිහට ඔයා ෆොටෝ දෙකයි වීඩියෝ එක ඇඩ් කරගත්තට පස්සේ මෙන්න මේ පල්ලෙහෙන් එනවා ඊතලයක්. මෙන්න මේ විදිහට. ඉතින් මෙන්න මේ ඊතලෙ උඩ එකපාරක් ටච් කරගන්න ඕනේ. ඉතින් ඒ විදිහට ටච් කරාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට ඔයාගේ වීඩියෝ එක ප්ලේ වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට වීඩියෝ ප්ලේ වෙද්දී ඔයා මෙතෙන් ඇඩ් කරගත්ත ෆොටෝයි එහෙම නැත්නම් වීඩියෝ එකයි ක්‍රොප් එක ඔයාට අවශ්‍ය විදිහට හැදිලා නැත්නම් ඔයාට පුළුවන් මෙන්න මේ පල්ලෙහා තියෙන මෙන්න මේ ෆොටෝ එකක් උඩ ටච් කරලා මෙන්න මෙතන එනවා edit කියලා. ඉතින් මෙන්න මේ edit කියන එක ටච් කරාට පස්සේ එනවා crop කියලා. ඉතින් මෙන්න මේ crop කියන එක ටච් කරලා ඔයාට පුළුවන් ඔයාගේ ෆොටෝ එකේ crop එක මේ විදිහට වෙනස් කරගන්න. ඉතින් ඒ විදිහට වෙනස් කරගන්න පුළුවන් මේ තුනේම වීඩියෝ එකේ පුළුවන් ෆොටෝ දෙකෙත් පුළුවන්. ඉතින් ඒ විදිහට වෙනස් කරගෙන මෙන්න මේ confirm කියන එක ටච් කරගන්න ඕනේ. හරි. ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලට බලන්න පුළුවන් edit text කියලා තියෙනවා. ඉතින් මෙන්න මේක ටච් කරාට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන ඔයාලට බලන්න පුළුවන් mermaid කියලා තියෙනවා. අන්න එතන තියෙන වචනේ වෙනස් කරගන්න පුළුවන් ඔයාලට කැමති වචන ටිකක් දාලා. ඉතින් මම මෙන්න මේ විදිහට වෙනස් කරගන්නම් ඔයාලට පෙන්වන්න ඕනේ හින්දා මෙන්න මේ edit කියන ටච් කරා මම මෙතෙන්ට දානවා මේ විදිහට enjoy travel කියලා. ඊට පස්සේ මම මේ විදිහට done දෙනවා. ඉතින් මම මේ mermaid කියන එකට දා ගන්නවා මේ විදිහට. මේ විදිහට mermaid කියන එක ටච් කරා පල්ලෙහා තියෙන edit කියන එක දුන්නා. මම මෙතන දානවා මේ විදිහට live කියලා. ඉතින් ඔයාලට කැමති එකක් දාන්න පුළුවන්. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මෙන්න මේ තියෙන උඩ export කියලා මෙන්න මේ export කියන එක ටච් කරගන්න ඕනේ. ඉතින් ඒ විදිහට ටච් කරාට පස්සේ පල්ලෙහා එනවා export without watermark කියලා. ඉතින් මෙන්න මේක ටච් කරගන්න. ඉතින් ඒ විදිහට ටච් කරාට පස්සේ ඔයාගේ ෆෝන් එකේ gallery එකට මෙන්න මේ වීඩියෝ එක export වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට export වෙලා ඉවර වුණාට පස්සේ ඔයාගේ TikTok account එකක් තියෙනවා නම් මෙන්න මේ වීඩියෝ එක ඔයාගේ TikTok account එකට ඔටෝම share වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ වගේ ලස්සන TikTok වීඩියෝ එකක් ලේසියෙන්ම හදාගන්න. ඉතින් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් like එකක් දාන්න. තවත් යාළුවෙක්ට බලන්න මේ වීඩියෝ එක share කරන්න. ඉතින් මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් අපි හම්බෙමු. වීඩියෝ බලපු ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි.